iPhone කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel වල යාළුවෝ හැමදෙනාම. ඉතින් මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ තවත් Arduino project එකක් එක්ක. ඉතින් වෙසක් සැරසිලි වලට ගොඩක් කට්ටිය භාවිතා කරන දෙයක් තමයි අද මම ඔයාලට කියා දෙන්නේ. ඒ තමයි බුදුරස්මාලාවක් කොහොමද අපි pixel LED වෙනින් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටියට මේක නිර්මාණය කරන්න පුළුවන් ලේසි විදිහට තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ආවිල්ලා තින්නේ. ඉතින් ගොඩක් පහසුවෙන්ම ගෙදරදී මේක නිර්මාණය කිරීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් මතක් කරනවා තාමත් මාව subscribe කරලා නැත්නම් පහළට ගිහලා රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතකතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් Arduino project බැලීමේ හැකියාව ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්න. ඉතින් Arduino project වලදී Arduino tutorial සම්බන්ධව මම වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම මෙතන හඳුන්වා දෙන්න මොනවා හරි pixel LED වෙන්න පුළුවන්. ඒ වගේ Arduino board එක වගේ මොනවා හරි නොතේරුම් දැනක් තියෙනවා මගේ tutorial playlist එකේ තියෙනවා. මේ හැම දෙයක් ගැනම මම sensor module මේ හැම දෙයක් ගැනම එකින් එකට සරලව හඳුන්වා දීලා තියෙනවා. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි වැඩි කතා නැතුව අපි කොහොමද මෙන්න මේ වෙසක් කාලට කොහොමද අපි මෙන්න මේ විදිහට බුදුරස්මාලාවක් ගෙදරදීම පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා බලන්න. එහෙනම් අපි දැන් යන් අපේ මෙන්න මේ බුදුරස්මාලාව නිර්මාණය කරන ප්‍රොජෙක්ට් එක බලන්න. මේ තියෙන අපේ බුදුරස්මාලාව නිර්මාණය කරන්න අවශ්‍ය වෙන pixel LED. ඉතින් මම මගේ කලින් lesson එකේ ඔයාලට කියා දුන්නා මේ pixel LED වැඩ කරන්න කොහොමද මේ pixel LED වල තියෙන්නේ මොනවද කොහොමද IC chip එක මේවා ගැන. ඉතින් මේ වීඩියෝ එක බලන්න එතකොට ඔයාලට තේරෙයි මෙන්න මේ pixel LED කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම අපිට මේක ප්‍රෝග්‍රෑම් කරන්න අවශ්‍ය වෙන Arduino UNO board එකක්. ඉතින් මම අද යොදාගෙන තියෙන Arduino UNO board එකක් ඔයාලට මෙගා තියෙනවා nano board ඕන එකකින් මේ pixel LED ප්‍රෝග්‍රෑම් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ජම්පර්ස් වයර් එකක් ගන්නවා මේක අපේ Arduino board එකේ නම් pixel LED වල සම්බන්ධ කරගන්න. මම ඒක ඔයාලට ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන අතරදී කියා දෙන්නම්. මේ තියෙන අපේ බුදුරස්මාලාව නිර්මාණය කරන්න අවශ්‍ය වෙන ප්‍රධාන දේවල් ටික. ඉතින් මම මෙතන ඉස්සෙල්ලා මෙන්න මේ වගේ බෝඩ් එකක අපේ සිදුරු ටික බෙදලා මම හදාගත්ත pixel LED ටික මෙන්න මේ විදිහට වෘත්තාකාරව බුදුරස්මාලාවක් විදිහට හදා ගන්න ඕන හින්දා. ඉතින් මේ විදිහට සිදුරු බෙදලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් දැන් pixel LED ටික මේක රඳවලා බලන්න. අපි බුදුරස්මාලාව නිර්මාණය කරනකොට මෙන්න මේ රටාවට අනුව තමයි අපි pixel LED ටික සම්බන්ධ කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙතනින් පටන් ගන්න ඕන අපි පළවෙනි LED එක. ඊට පස්සේ මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන් ආයලා ඊට පස්සේ මෙතනින් මෙතනට යනවා. මෙතනට ගිහලා ඊට පස්සේ ආයෙ මේ විදිහට මෙහෙම ඇවිල්ලා ආයෙ මෙතනින් මෙතන පාස් කරලා මේ විදිහට ගිහලා මෙහෙම මේ විදිහට අපේ pixel LED වලේ තියෙන බල්බ් 50ම අපි සම්බන්ධ කරගන්න ඕන. ඉතින් 50 වෙනි බල්බ් එක තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම පළවෙනි බල්බ් එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපි pixel LED වලට සම්බන්ධ කරන්න ඕන මෙන්න මේ අපේ ඊතල දාලා තියෙන විදිහට තමයි අපි මේක සම්බන්ධ කරගන්න ඕන. නැත්නම් අපි ප්‍රෝග්‍රෑම් කරලා දෙන රටාව වෙනස් වෙනවා. ඉතින් මේ බලන්න ඕන අපේ pixel LED වල ඉන් එක කොහෙද out එක කොහෙද කියලා. ඉතින් මේක ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ ක්ලිප් එකේ තියෙන වෙති සමහර මොඩල් වල මේ ක්ලිප් එක මාරු වෙලක් තියෙනවා. ඉතින් කොහොමවත් ඔයාලා අනිවාර්යෙන් මෙහෙම බල්බ් එක අතට අරන් බලන්න ඕන. කරගෙන ඔයාලා පේනවා ඇති මේ අතුරු පැත්තේ පොඩි ඊතලයක් තියෙනවා. ඒ කියන්නේ data ගමන් කරන්නේ මේ පැත්තට කියලා තමයි මේ මාක් එක දාලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ මාක් මේ පැත්තට දාලා තියෙන මෙතන ඉඳන් තමයි අපි මෙන්න මේ රැස් වලල්ලේ අපි ඊතලේ දාලා තියෙන විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙන්න මේ දැන් අපි ඊතලේ ඉතුරු පැත්තේ ඉන්නේ මේ පැත්තට data ගමන් කරනවා කියන. ඒතර අපේ පළවෙනි බල්බ් එක ඉන් කරන්න ඕන අපි මෙන්න මෙතෙන්ට මේ විදියට. ඊට පස්සේ අපි දෙවෙනි බල්බ් එක එතනට මෙහෙම ඉන් කරනවා. ඊට පස්සේ තුන්වෙනි බල්බ් එක අපි මේ data යන පැත්තට තමයි අපි මේ විදියට අපි මේක මෙහෙම ඉන් කරගෙන යනවා. මේ තින අපේ බල්බ් සම්බන්ධ කරගත්තාම පේන විදිහ වල පේනවා අපි පළවෙනි බල්බ් එක. ඒ කියන්නේ මෙන්න මෙතනින් පටන් ගත්තේ පළවෙනි බල්බ් එකේ ඉඳන් මම මේ විදිහට මේක සම්බන්ධ කරගෙන ඇවිල්ලා තිනවා. ඔයාලට පේනවා ඇති අපේ pixel LED ම සම්බන්ධ කරපු ලයින් එක මේ ඊතල වලින් පෙන්වලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි සම්බන්ධ කරගත්තන් පස්සේ පිටිපස්සෙන් අපේ මෙන්න මේ බුදුරස්වලල්ල පේන්නේ. ඉතින් 50 වෙනි බල්බ් එක වෙනකම් මම මේ විදිහට මෙතනට අරගෙන ඇවිල්ලා තිනවා. අපි දැන් බලමු මේක අනිත් පැත්ත හරවලා. එතකොට ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ අපේ මෙන්න මේ ඉස්සරහා පැත්තේ පේනවා. ඒ කියන්නේ අපි මෙන්න මේ පැත්ත තමයි බුදුරස්වලල්ල විදියට ඉස්සරහා පැත්තේ පේනවා. ඉතින් මේක තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් මෙතනින් පටන් අරගෙන මෙහෙම ඇවිල්ලා මේක අර මම පෙන්නපු විදියට මේ විදියට තමයි යන්නේ. ඉතින් අපි ප්‍රෝග්‍රෑම් කරන්නත් ඕනේ මෙන්න මේ බල්බ් සම්බන්ධ කරලා තියෙන විදියට. හරි අපි දැන් බලමු මේකට Arduino board එක සම්බන්ධ කරලා කොහොමද ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා මේක වැඩ කරන්න කියලා බලන්න. ඉතින් Arduino board එක මෙන්න මේ වගේ ඔයාලා දන්නවා. ඉතින් pixel LED වල අපි ඔයාලට මතක ඇති මම කලින් lesson එකේ කියා දුන්නා මේකේ ground එක මොකක්ද
ඒ වගේම data pin එක මොකක්ද කියලා. ඉතින් මම මගේ ඉස්සෙල්ලම සම්බන්ධ කරගන්නවා මෙන්න මෙතනට අපේ plus wire එක. ඒ කියන්නේ මෙන්න මේ රතු පාට wire එක plus එක විදිහට මෙහෙම සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ ground wire එක තමයි මෙන්න මේකට කොනේ තියෙන සුදු පාට එක. ඉතින් මම මේ නිල් පාට wire එක සුදු පාට එකට මෙහෙම සම්බන්ධ කරගන්නවා ground එක. ඊට පස්සේ මෙන්න මේ මැද තියෙන කොළ පාට wire එක ඒක තමයි අපේ data pin එක එක්කම pixel LED වල කොළ පාට wire එකට මෙහෙම සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි pixel LED වලට අපි data pin එක සම්බන්ධ කරලා ඒ වගේම power දෙන්නේ. ඉතින් මම මෙතනටත් ඇවිල්ලා අපේ Arduino UNO board එකේ මම ඉස්සෙල්ලා මෙතන දෙන්නම් අපේ 5 volt pin එක. ඊට පස්සේ ground එක සම්බන්ධ කරන්නම් මෙතනට. හරි. අපේ VCC in එකයි ground එක සම්බන්ධ කරලා. ඉතින් මම data pin එක විදිහට මෙතන මගේ තුන්වෙනි pin එක සම්බන්ධ කරන්න. අපි දැන් බලමු මේකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා. ඉතින් මම ඉස්සෙල්ලාම කනෙක්ට් කරගන්නම් කම්පියුටරේට මෙන්න මේ විදිහට. දැන් බලමු අපි මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක ලියලා. ඉතින් අපේ බුදුරැස්වලාලේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙන්න මෙතන මේ fast.h කියන ලයිබ්‍රරි එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේ විශේෂ ලයිබ්‍රරි එක pixel LED වලට එන එකක්. ඉතින් අපි මේක ඉස්සෙල්ලාම මෙතන stretch කියන තැනට ඇවිල්ලා ඊට පස්සේ include library කියලා manage libraries කියලා අපි මේක අපේ Arduino software එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේක මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් වෙලා ඉවරනන් පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා අපිට සර්ච් කරන්න තැන. ඉතින් මෙතන අපි සර්ච් කරන්න ඕන fast LED කියලා. ඉතින් මම ඒක ටයිප් කරන්නම් මෙහෙම fast. ටිකක් වෙලා ගියාන් පස්සේ මෙතන වදිනවා fast. ඊට පස්සේ අපි LED කියලා ටයිප් කරමු. LED. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම පල්ලෙහාට එනකොට මෙන්න මෙතන තියෙනවා fast LED කියලා. ඉතින් මේක install කරගන්න. ඉතින් install නැත්තම් මෙන්න මෙතන පෙන්නනවා වගේ මෙන්න මෙතන අපේ install button එක add වෙලා තියෙනවා. ඉතින් මම මේක කලින් install කරගත්ත ඉඳන් මෙතන install it කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක install කරගෙන තමයි මෙතන program එක අපි verify කරන්න ඕන. නැත්තම් මේ fast.h කියන library එක නැහැ කියලා program එක error එකක් එන්න පුළුවන්. ඉතින් මම මේක මෙතන close කරගන්නවා. ඉතින් ඉස්සෙල්ලම අපි define කරගෙන තියෙනවා අපේ pin එක. ඉතින් මේ pin එක තමයි මම අර Arduino board එකේ තුන්වෙනි pin එකට සම්බන්ධ කරේ. ඉතින් මේක ඔයාලා අපේ program එකේ ඕන තැනකට, ඒ කියන්නේ ඕන pin එකකට සම්බන්ධ කරන මේ pin එකේ value එක මෙතනට අපි දෙන්න ඕනේ. නැත්නම් Arduino board එකකින් දන්නේ නැහැ pixel LED වලට communication එක කරන්න කොයි pin එකෙන්ද කියලා. ඉතින් මෙතන තියෙන මේ pin එක. ඊට පස්සේ මෙතන තියෙන numbers LED කියලා. ඉතින් මෙතන කරන්නේ අපේ අපි හිතමු pixel LED වල දෙකක් තුනක් සම්බන්ධ කරගන්නවා. මෙතන දාන්න ඕන අපේ බලුප් කීයකටද කියලා. ඉතින් මම මෙතන pixel LED වලයි යොදාගත්තේ. එහෙනම් මම මෙතන බලුප් 50න් පත්තු කරන්න ඕනෙන්ද බලුප් 50ටම රටා ඕන හින්දා තමයි මම මෙතන දාලා. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් brightness එක control කරන්න. ඒ කියන්නේ අපේ LED වල තීව්‍රතාවය. ඉතින් තීව්‍රතාවය මම දාලා තියෙන 100. ඉතින් මේක 255ට යනගම ඔයාලට පුළුවන් වෙනස් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා ඉතින් WS2011 කියලා. ඉතින් මේක තමයි අපේ pixel LED වල chip එකේ IC chip එකේ තියෙන අංකය. ඉතින් මගේ pixel LED ටියුටෝරියල් එකක් කරලා ඉතින් ඒකෙන් මම කියා දුන්න මේ සම්බන්ධ හැම දෙයක්ම. ඊට පස්සේ මෙතන තියෙනවා RGB කියලා. ඉතින් අපේ ප්‍රධාන කලර් වර්ණ තුන අපේ RGB. ඉතින් මේක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් BGR හරි GRB හරි ඒ විදිහට වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොටත් ඔයාලට අපේ බුදුරැස්මාලාවේ කලර් කෝඩ් වෙනස් වෙනවා. ඉතින් එහෙමත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම පල්ලයට ආවෙන් පස්සේ ඔයාලට පුළුවන් මේ කෝඩ් එක තමයි අපි මේ ලියලා තියෙන්නේ. ඉතින් මෙහෙම පල්ලයට එන ඔයාලට පුළුවන් සමහර තැන්වල වෙනස් කිරීමේ හැකියාව. ඉතින් මෙතන මම රෙඩ් දාගෙන තියෙනවා. ඔයාලට පුළුවන් මේව මාරු කරලා බලන්න. නැත්නම් ඔයාලට හිතන පාට කෙලින්ම මෙතනට ටයිප් කරලා ඉවරලා ඒ විදිහට චෙක් කරගන්නත් පුළුවන්. වෙන රටාවක් හරි නිර්මාණය කරන්න වෙන කලර් හරි දාලා ඊට පස්සේ මෙතනත් ඔයාලට පුළුවන් කලර්ස් වෙනස් කරගැනීමේ හැකියාව. ඉතින් ওই විදිහට තමයි කෝඩ් එක තියෙන්නේ. ඉස්සෙල්ලා අපි මේක වෙරිෆයි කරන් බලමු. හරි ප්‍රෝග්‍රෑම් එකේ මොකුත් ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. ඉතින් අප්ලෝඩ් කරන ගමන් ඉස්සෙල්ලාම ඔයාලා ටූල් වලට ගිහලා ඔයාලගේ Arduino board එක අනිවාර්යයෙන්ම මොකක්ද කියලා මෙතන මෙයාලට කියන්න ඕන. ඉතින් මගේ UNO board එක තියෙන. ඊට පස්සේ මෙතන අපේ font එක select කරගන්න ඕන. අනිවාර්යයෙන්ම ඔයාලා අප්ලෝඩ් කරන කලින් බලන්න මෙතන අපේ මේ විදිහට ටික් එක වැටලාද කියලා Arduino UNO board එක හරි ඔයාලා සම්බන්ධ කරන වෙන port එකක් හරි අනිවාර්යයෙන් මෙතන port එක select කරගන්න ඕන. ඊට පස්සේ අපි දැන් port එක select වෙලා තියෙන මම දැන් මේක මෙහෙම අප්ලෝඩ් කරනවා. හරි compiling stage uploading
done uploading. හරි කෝඩ් එක අප්ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති අපේ දැන් පික්සල් LED ටික වත් වෙන ගත්තා. අපි දැන් මේක අනිත් පැත්ත හරවලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි ඔයාලට පේනවා ඇති ඉස්සරහ පැත්තෙන් දැන් මේක බැලුවාම අපේ බුදුරස්වල වැඩ කරන හැටි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ කලර් කෝඩ් මාරු වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වෙනස් කරන්න අර මම කියපු තැනට ඔයාලට කැමති පාට ටයිප් කරලා. ඉතින් ඔයාලත් මේක කරලා බලන්න ගොඩක් ලේසි. ඉතින් ඒ වගේම ගෙදර බුදු පිළිමයට සම්බන්ධ කරලත් බලන්න ගොඩක් අලංකාරවත් විදිහට මේක පෙනේ තවත් එතකොට. මම දැන් ඔයාලට කියා දෙන්න මේකට අපි කොහොමද එක්ස්ට්‍රා පවර් එකක් දීලා වැඩ කරන්න කියලා. ඉතින් ඒක අපි මෙහෙමයි ඉස්සෙල්ලම කරන්නේ. අපි Arduino board එකෙන් අපේ කම්පියුටරේ පවර් එකෙන් තමයි දැන් මෙච්චර මේක වැඩ කරේ. දැන් අපි මේක අයින් කර ගන්න ඕනේ. ඉතින් මම මේක මෙතන මෙහෙම කරවලා අයින් කරන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ එක්ස්ට්‍රා බැටරි දෙකක් අරගෙන මෙතනට මම මෙහෙම සම්බන්ධ කරන්න. අපේ ඔයාලා දන්නවා VCC ඉන් එකට තමයි අපි සම්බන්ධ කරන්න ඕන. ඉතින් මම ඉස්සෙල්ලාම අපි මෙතන වයර් දෙක මාරු කරගන්න V ඉන් එකට මම මේ අපේ බල්බ් එක මේ විදිහට කියන අපේ ප්ලස් වයර් එක මෙතන V ඉන් එක විදිහට දෙන්නම් මෙන්න මෙතනට. මෙතන V ඉන් එක විදිහට තමයි මම මේ ප්ලස් වයර් එක අපි තිබ්බේ මෙතන 5 වෝල්ට් වල තිබ්බේ. ඉතින් මම ඒක මාරු කරා V ඉන් එකට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතනට. මෙතනට අපේ පවර් එක. ඉතින් ඔයාලා දන්න පික්සල් LED වල පවර් දෙන ලයින් එකක් තියෙනවා. ඉතින් මම මෙතන මෙහෙම පවර් එක දෙන්නම්. මෙතන අපේ ග්‍රවුන්ඩ් වයර් එක මම මේ විදිහට සම්බන්ධ කරන්න. ඊට පස්සේ අපේ ප්ලස් එක මම මෙතන සම්බන්ධ කරන්න. හරි ඊට පස්සේ මම මෙතන මෙහෙම ස්විච් එක ඔන් කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති දැන් අපේ එක්ස්ට්‍රා පවර් එකෙන් කොහොමද මෙන්න මේ පික්සල් LED ටික වැඩ කරන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා VCC ඉන් එක ඒ කියන්නේ මෙන්න මෙතන VCC ඉන් එක මාරු කරලා තමයි අපි මෙතනට පවර් එක දෙන්න ඕන. ඒ කියන්නේ මේකේ මෙතන 5 වෝල්ට් වයර් එක මේ පැත්තට සම්බන්ධ කරලා මෙතන පවර් දුන්නොත් අනිවාර්යයෙන් මේක පිච්චෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න එක්ස්ට්‍රා පවර් එකක් අපි පික්සල් LED වලට දීලා ඒ පික්සල් LED වල වයර් එකෙන්ම Arduino board එකට ඉන් එකක් ගන්නවා. අපි අනිවාර්යයෙන් මෙතන VCC ඉන් එකට තමයි පවර් එක අපි ඉන්පුට් කරනවා. නැත්නම් අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙනවා අපේ Arduino board එක. ඉතින් ඒක තමයි මතක තියාගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ පික්සල් LED මේකත් මේ බැටරියෙන් ඔය විදිහට වැඩ කරන්නේ. හරි ඔයාලා දැක්ක අපි කොහොමද බුදුරස්මාලාව නිර්මාණය කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් නිවසේදී මේක හදලා ඉවරලා ඔයාලගේ බුදු පිළිමේ ගාවේ තියෙන වෙසක් උත්සවයේ සමරන්න. ඉතින් මේක ගොඩක් ලේසියෙන් තමයි මම ඔයාලට අරගෙන ආවේ. ඉස්සරහට තව ලිසන් අරගෙන එන්නම් අපි කොහොමද වෙසක් සෙරසිලි නිර්මාණය කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. කෝඩ් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පහළ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් මතක් කරනවා ගොඩක් පරිස්සමෙන් වැඩ කරන්න. ඒ කියන්නේ අපි Arduino board එකකින් පවර් දීලා වැඩ කරනකොට ඒ විදිහටමයි වෙන එක්ස්ට්‍රා පවර් එකක් දෙනවා. අනිවාර්යෙන් කම්පියුටරෙන් ඩිස්කනෙක්ට් කරලා ඒ වගේම මම කිව්වා V in එකයි ග්‍රවුන්ඩ් එකයි දෙක බලලා අනිවාර්යෙන් පවර් එක දෙන්න. ඉතින් ඒකත් මතක් කරන ගමන් ඔයාලට ආයෙත් මම මතක් කරනවා මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරනවා, කමෙන්ට් කරනවා වගේම අනිවාර්යයෙන්ම වීඩියෝ එක පුළුවන් තරම් යාළුවෝ අතර ෂෙයා කරන්න. මොකද වෙසක් උත්සවයේ සමරනකොට ගොඩක් කට්ටිය ආසයි මෙන්න මේ වගේ නිර්මාණ කරලා ඉවරලා සතුටු වෙන්න. ඉතින් ඒ වගේ නිර්මාණ කරනොත් අනිවාර්යෙන් Facebook එකේ ටැග් කරලා මටත් දාන්න. මොකද මමත් ආසයි මගේ ප්‍රොජෙක්ට් බලලා ගොඩක් කට්ටිය මේ වගේ නිර්මාණ කරනකොට මටත් ගොඩක් සතුටු හිතේ. ඉතින් ඒ වගේම තව ඉස්සරහට මම ප්‍රොජෙක්ට් අරගෙන එන්නම් කියනවා. ඉතින් ඒ හින්දා මම subscribe කරලා bell icon එක දාලා තියන්න. අනිවාර්යෙන්ම ඔයාලට ගොඩක් වැදගත් වෙන Arduino ප්‍රොජෙක්ට් ඉස්සරහට අරගෙන එන්න. එහෙනම් අපි තවත් Arduino ප්‍රොජෙක්ට් එකකදී හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.